aluvia, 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 Davi, aluvia. දුටුව සිහිනයක බුදුන්ට වෙඩි තැබුණි ඝාතනය කළෝ එතුමන්ව සිවිල් ඇඳුමෙන් සැදුන සෙබළුමය ආණ්ඩුවේ I think it was a very long time ago when I was 9 years old. Every Saturday, our dad would take us to the public library at 9 a.m. මට අවුරුදු 9දී අප්පා මාව හැම සෙනසුරාදාවකම යාපනයේ පුස්තකාලේ ළමාංශයට අරගෙන යනවා. අප්පා වැඩ එනතුරු මම පුස්තකාලේ නැදී ඉන්නවා. පාසල් නිවාඩු කාලයේදී අවම වශයෙන් සතියකට දින 3ක්වත් මම පුස්තකාලයට යනවා. ඒ දවස්වල මුළු දවසම පුස්තකාලයේදී පොත් කියවනවා. යාපනයේ පුස්තකාලයේ ලෝකේ විශිෂ්ට කෘති බොහොමයක සංක්ෂිප්ත දෙමළ පරිවර්තන තිබුණා. මට චාල්ස් ඩිකන්ස්, විලියම් ෂේක්ස්පියර්, අර්නස්ට් හෙමින්වේ, හර්මන් හෙස ප්‍රංශයේ විශිෂ්ට වූ නවකතාකරුවන්ගේ පොත් කියවන්න ලැබුණා. මට අවුරුදු 14ක් 15ක් වෙනකොට පුස්තකාල ශ්‍රවණාගාරයේ තිබූ දේශන, සම්මන්ත්‍රණ, පොත් එළි දැක්වීම්, සංස්කෘතික ශාස්ත්‍රීය වැඩසටහන් වලින් මගේ දැනුම තවත් පෝෂණය කරගන්න මට පුළුවන් වුණා. පුද්ගලයෙක් විදිහට මා ගොඩනැගීමට, මගේ ආකල්ප වර්ධනය කර ගැනීමට යාපනයේ පුස්තකාලය බෙහෙවින් බලපෑවා. යාපනයේ මහජන පුස්තකාලය විශේෂයෙන්ම යාපනයේ සාමාන්‍ය පෙළ, උසස් පෙළ, උපාධිය වැනි ශාස්ත්‍රීය අධ්‍යාපනයේ යෙදෙන අයටත් ඒ වගේම වෙනත් නිදහසේ පොතපත කියවන අයටත් මහෝපකාරී වෙච්ච පුස්තකාලයක්. පුස්තකාලයක් කියපුහම මේ හුදෙක් නිකන් කඩවලින් පොන් තරම් පොත් ගන්න පුළුවන් ඒ පොත් තැන්පත් කරලා තියෙන තැනක් කියලා සමහරු හිතනවා. නමුත් යාපනයේ පුස්තකාලය ඊට වඩා සුවිශේෂී එකක්. ඒ සාමාන්‍යයෙන් පොත් සාප්පු වලින් මිලදී ගත්ත පොතපතක් තිබුණා එතන නැහැ කියනවා නෙවෙයි. නමුත් ඊට අමතරව පැරණි උගතුන්ගේ පුස්කොළ පොත් නැත්නම් ඒවල පරිහරණය කරපු පොත්, දුර්ලභ ගණයේ පොත්, විශේෂයෙන්ම දැන් සමහර විට ආයුර්වේදය, සිද්ධායුර්වේදයට අදාළ පොත්, දෙමළ මේ සාහිත්‍යයට අදාළ පොතපත, දෙමළ සංස්කෘතියට අදාළ පොතපත, ඒ ලංකාවෙම පළවෙච්ච පොත්පත් විතර නෙමෙයි, ජාත්‍යන්තරව තමිල්නාඩු වෙන්න පුළුවන්, වෙනත් රටක වෙන්න පුළුවන්. ඒ පොත්පත් සියල්ලම තිබුණා. ඉතින් ඕනෑම කෙනෙකුට ලංකාවේ ජීවත් වෙන කෙනෙකුට යම් විෂයක් අවශ්‍ය නම් ආශ්‍රය කරන්න නැත්නම් කියවන්න යාපනයේ පුස්තකාලයට ගිහිල්ලා ඒක කියවන්න, සටහන් ගන්න ඒ හැකියාව තිබුණේ. ඒ නිසා හැම අතින්ම මේ පුස්තකාලය උතුරේ ඉන්න දෙමළ ජනතාවගේ හදවත වගේ තමයි මේ පුස්තකාලය ඒගොල්ලෝ ආරක්ෂා කළේ දැක්කේ. I have been organizing many seminars and talks by distinguished speakers, including politicians and human rights activists.
Jaffna Public Library Auditorium. සමාජ ක්‍රියාකාරකයෙක් විදිහට මම යාපනය පුස්තකාලේ හරහා දැනුම් සම්භාරයක් ලබා ගත්තා. ඒ දවස්වල යාපනයේ බුද්ධිමතුන් එක්රැස්වන ස්ථානයක් හැටියට යාපනය පුස්තකාලය ශ්‍රවනාගාරය සලකන්න පුළුවන්. ශාලාවෙ තිබුණු රැස්වීම් වලට බුද්ධිමතුන් කලාකරුවන් දේශපාලනඥයන් වගේ අය නිතරම ආවගියා. යාපනය පුස්තකාලය ගෙනතියන්න ටික දිනකට කලින් පෝල් කැස්පර්ස් පියතුමා විශිෂ්ට කතාවක් කළා. පුස්තකාලයක් ගොඩනැගීම තමයි රටක සංස්කෘතිය ශිෂ්ටාචාරය ගොඩනැගෙන්නේ. බිල්ඩිංග්ස් වල නෙමෙයි. ඒ පොත් ඒ දැනුම සම්පාදනය වෙච්ච මිනිස්සු සමහරලාට දැන් පුනරුදය ඇති වෙනකොට එහි පාදකර කඩා වැටුණු ග්‍රීක රෝම සමාජයන් වල දැනුම අරාබිවරුන් තමයි ගෙනියන්නේ. අරාබි භාෂාවට පරිවර්තන වෙච්ච දේවල්. ඒතොර ඒ හරහා තමයි මිනිස්සු මේ දැනුම ගෙනියන්නේ ලෝකයේ සමස්තම දැනුම. ඒතොර මේ කලාපයේ තිබුණු එම සියලුම අදාළ දැනුම දේවල් එකතු කර පර්යේෂණයන් මුල් අත්පිටපත් ආදී තිබුණු තැනක් ගිනිලෑම මම හිතනවා ඒක සම්පූර්ණයෙන්ම සමාව දිය නොහැකි කරුණක්. රැයි අඳුරේම ඇමතිවරු ආහ. මේ නමනන් නැත අපේ ලයිස්තුවේ. ඉතින් අහවල් දෙයට මරාදපුවද කොහොම? ගුගුලෝය ඇමතිවරු. අනේ නැස්ස වරතක් කණ්ඩෙවෙයි. එතුමන්ව නොනසා මැස්සෙක්වත් මරන්න බැහැ අපිට. පිළිවදන් දුනි සෙබලබුල. හරි අහත් කරනවා මලකඩ පහාම ඔත්තනින්. අනදුන්නු ඇමතිවරුනි මුණහ සැනකින්. යාපනය මහත්මා ගාන්ධි මාවතේ සුබ්‍රමණියම් උද්‍යානයේ ද්‍රවිඩ ගෘහනිර්මාණ ශිල්පයේ ආභාෂයෙන් යුතුව නිර්මිත සුදු පැහැති ගොඩනැගිල්ලකි. යාපනය මහජන පුස්තකාලය. යාපනයේ පුස්තකාලය ඇරඹෙන්නේ එවකට යාපනය දිස්ත්‍රික් උසාවියේ ලේකම්වරයෙකුව කටයුතු කළ K.M. වෙල්ලප්පා මහතාගේ මූලිකත්වයෙන් 1933 දී ඔහු තම නිලනිවසේ කාමරයක තමන් කියවූ සහ එකතු කළ පොත් මහජන පුස්තකාලයකට මුලපිරුවා. උතුරු නැගෙනහිර ප්‍රදේශවල පුස්තකාල ඉදිකිරීම සඳහා රජයෙන් අවසර ඉල්ලා සිටි හෙතෙම ඒ අවසරය ලැබ 1934 දී යාපනය රෝහල් පාරේ කුලී පදනම් මත ලබාගත් ගොඩනැගිල්ලක් තුළ මේ පුස්තකාලය පිහිට වූවා. පුස්තකාලයාධිපතිවරයෙක්ද පත්කිරණු අතර බොහෝ පිරිසකගේ අනුග්‍රහදායකත්වය සහිතව ක්‍රමයෙන් වර්ධනය වූ යාපනය පුස්තකාලය 1936 දී යාපනයේ අබුබක ගොඩනැගිල්ලට ගෙනයේ ඉඩකඩ මදවීම නිසයි. පසු 1935 දී මෙය නාගරික දිස්ත්‍රික් කවුන්සිලයට පවරා ගත්තා. යාපනයට යාපනය මහනගර සභාවක් බවට පත්වීමෙන් අනතුරුව එහි ප්‍රථම නගරාධිපති වූ සෑම් සභාපතිගේ අනුග්‍රහය මත යාපනය ලන්තේසි කුටුව ආශ්‍රිත භූමියක මේ නව පුස්තකාල ගොඩනැගිල්ල නිර්මාණය කිරීමට තීරණය කළා. ගොඩනැගිල්ලේ ගෘහනිර්මාණ කටයුතු සඳහා මදුරාසියේ සුප්‍රසිද්ධ ගෘහනිර්මාණ ශිල්පියෙකු වූ V.M. නරසිංහම්ගේ අනුග්‍රහය ලැබුණා. එය අනුවයි එයට ද්‍රවිඩ ගෘහනිර්මාණ ආභාෂය ලැබුණේ. වර්ෂ 1954 මාර්තු මස 29 වෙනිදා මේ ගොඩනැගිල්ල නිර්මාණය කිරීම ඇරඹුණු අතර 1959 ඔක්තෝබර් 11 වෙනිදා එවකට යාපනය නගරාධිපති ඇල්ෆ්‍රඩ් දොරේ අප්පා මහතා විසින් එය මහජනතාව උදෙසා ව්‍යවෘත වුණා. දෙමළ, ඉංග්‍රීසි, සිංහල ආදී භාෂාවන්ගෙන් යුත් පොත් 97,000කට අධික ප්‍රමාණයක් 80 දශකය වන විට යාපනය පුස්තකාලය සතු වුණා. ඒ සංවර්ධන සභා ඡන්ද උණුසුමින් උතුරු ප්‍රදේශය උණුසුම් වෙමින් තිබූ කාලයයි. තමන්ගේම පාලනයක් උතුරේ ඇතිකර ගැනීමට තිබූ අවස්ථාවක සංවර්ධන සභාව නිසා උතුරේ දෙමළ ජනතාව ඊට උනන්දු වුණා. 1981 මැයි 31 වෙනිදා උතුරේ තිබූ ප්‍රධාන දෙමළ දේශපාලන පක්ෂය වූ දෙමළ එක්සත් විමුක්ති පෙරමුණ විසින් පැවැත් වූ දේශපාලන රැලියක් අවසානයේදී සාජන් පුංචිබණ්ඩා සහ
කොස්තාපල් කනග සුන්දරම් ඝාතනයට ලක්වුණා. එය ප්ලොට් සංවිධානයේ ක්‍රියාවක් බවයි පසුව අනාවරණ වුණේ. 31 වෙනි දිනම රාත්‍රියේ යාපනය නගරේ වෙළඳසැල් රාශියක් ගිනිපත් වුණා. දෙමළ එක්සත් විමුක්ති පෙරමුණේ යාපනයේ කාර්යාලය ගිනි තබා විනාශ කළා. යාපනය පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා වූ යෝගේශ්වරන්ගේ නිවස ගිනි තබා විනාශ කළ අතර ඔහුට සහ ඔහුගේ බිරිඳට ජීවිතය බේරා ගැනීමට තාප්පයෙන් පැනයාමට සිදුවනා. රජයේ ආරක්ෂක හමුදාවන් සහ පාලක පක්ෂයේ දේශපාලනඥයන් විසින් තමන්ගේ ප්‍රදේශවලින් ගෙන මැරයන් විසින් සිදු කළ විනාශයන් බවයි පසුව හෙළිදරව් වුණේ. And unfortunately, in 1981, I was a student at the University of Jaffna. 1981දී මම යාපනය විශ්වවිද්‍යාලීය සිසුවෙක්. ජූනි 1 වෙනිදා යාපනය පුස්තකාලයත් යාපනය නගරයත් ගිනිගන්නවා මන් දැක්කා. මගේ පළවෙනි කවිය වුණු දෙවන හිරු නැගුම මං ලිව්වෙත් යාපනය පුස්තකාලය ගිනි ගැනීම ගැන. යාපනය පුස්තකාලය මගේ ජීවිතේ පුරාම හෙවණැල්ලක් වගේ තියෙනවා. ඒ ආධ්‍යාත්මික චිත්තවේගී බැඳීම ප්‍රබල එකක්. The second sunrise was my poem. I wrote about the burning of the public library of Jaffna. යාපනයේ පුස්තකාලය වගේ පුස්තකාලයක් ගිනි තියන්න දේශපාලන නායකත්වයකුත් ලැබුණා. ඒතර මැර කණ්ඩායම් සූදානම් වුණා. ඒ විතරක් නෙමෙයි මේ දෙපාර්ශ්වයම යාපනයේ ගියාට පස්සේ ඒගොල්ලන්ට මේ ආරක්ෂක අංශ විසින් අවශ්‍ය කරන සියලුම දේ සම්පාදනය වුණා. මේක පිටිපස්සේ හිටියේ නම් සිරිල් මැතිව් මහත්තයා ඇතුළු ඒ කණ්ඩායම් තමයි හිටියේ. නම් වශයෙන් කියනවා නම් අපි දන්නවා දැන් ගාමිණී දිසානායක මහත්මයා බොහොම හොඳ බෞද්ධයෙක්, හොඳ සාන්තදාන්ත පුද්ගලයෙක් වගේ තමයි පේන්නේ. ඒ වගේ ජයවිග එතකොට හොඳ මේ කාරණේ ගැන බුද්ධිමය ඒ කියන්නේ මේකට නායකත්වය දෙන්න ඉදිරිපත් වුණා. ඒතකොට ජයවික්‍රම පෙරේරා මහත්මයා එයත් හොඳ කාර්යශූර කෙනෙක්. දැන් නමුත් එයත් ඒකට සම්බන්ධ වුණා. ප්‍රේමචන්ද්‍ර මහත්මයා. ඒ වගේ සෑහෙන පිරිසක් සම්බන්ධ වුණා. එතකොට ඒගොල්ලන්ට සම්බන්ධ අය මෙහි ඉඳලා ගෙනිච්ච පොයිට්‍රි. It was such a valuable place and it was a landmark for the society of Jaffna. Just before the days of burning down the library, most of us felt යාපනය පුස්තකාලය දෙමළ ජනතාවගේ බුද්ධිමය කේන්ද්‍රස්ථානය. ජූනි 1 වෙනිදා සංවර්ධන සභා ඡන්දය පැවැත්වීමට නියමිතව තිබූ නිසා යාපනය නගරය තුළ කුමක් හෝ සිදුවේ හැකියයි අපට අවබෝධයක් තිබුණා. දොරයප්පා ක්‍රීඩාංගණය මැතිවරණ නිලධාරීන්ගෙන් හා ආරක්ෂක හමුදා නිලධාරීන්ගෙන් පිරී තිබුණා. ඊට දවස් කිහිපයකට ඉස්සෙල්ලා දෙමළ තරුණයන් පිරිසක් අත්අඩංගුවට පත් වුණා. මේ දවස්වල යාපනයත් බාහිර සමාජයත් අතර තිබුණු සම්බන්ධතාවය බිඳවැටී තිබුණා. ඒ නිසාම පුස්තකාලය ගිනි තැබීමත් අනෙකුත් ප්‍රචණ්ඩ ක්‍රියාත් බාහිර සමාජය ඒ අවස්ථාවේම දැනගත්තේ නෑ. ඒ කාලේ යාපනයේ තිබුණේ වීඩියෝ කැමරා 2යි. එකක් තිබුණේ පල්ලිය සතුව. අනෙක් කැමරාව වෙඩිං සඳහා පාවිච්චි කළා. ෆාදර් බැස්ටියන් එක්ක මම කැමරාවත් අරගෙන ඒ වන විටත් ගිනිගනිමින් තිබෙන පුස්තකාලය වීඩියෝ කිරීමට හැකියාව ලැබුණා. මන්ත්‍රී යෝගේශ්වරන් නගරාධිපතිව ඉන්ටර්විව් කරන්න පුළුවන් වුණා. අපි රහසිගත ස්ථානයක ඉඳලා එඩිට් කරලා වාර්තා චිත්‍රපටයකුත් හැදුවා. අපේ සම්බන්ධකම් මාර්ගයෙන් එය සමාජගත කළා. දැනට ලෝකය පුරා ගමන් කරලා තියෙන පුස්තකාලය ගෙන ගැනීම ගැන ඇති එකම වීඩියෝවයි එය. 1981 කියන්නේ අපේ ජනවාර්ගික සම්බන්ධතා පළුදු කිරීමේ ලොකුම සන්ධිස්ථානය කියලා හිතන්නේ. කළු ජූලියට පෙර ආතුව යමක් හදවත විනාශ කරා නම් ඔවුන්ගේ දැනුම ගබඩා කර තිබුණු සංස්කෘතික හදවත විනාශ කිරීමක් හැටියට තමයි මම දකින්නේ ගිනිලෑම. ඒ ගිනිලාන්න පුළුවන් පොත්වලට ওই හිට්ලර්ලාට පමණයි ඉස්සර අපි හිතන් හිටියේ. ඒ වගේ ගිනිලෑමක් අහන්න ලැබෙන්නේ ඛේදවාචක අහන්න ලැබෙන්නේ 1981 මේ 30 ජූනි 1 වෙනිදා අතර මහරයේ ගිනි තැබීම. කවුද කළේ කියන එක නෙමෙයි වැදගත්. ඒ කවුද කිරීමට යොමු කරලා තිබුණේ ඒ සමාජය. ඒතොර 1980
80 ගණන් වල වෙනකොටම මේ දෙමළගේ ප්‍රශ්නය මහජාතිය ප්‍රශ්නයක් නොවේ කියන මට්ටමට දේශපාලකයන් හැසිරුණු අවධියක්. ඒ මෝදු වීමේ ඉහළම ඵලයේ හැටියට තමයි එතෙන්ට පහර දෙන්නේ. මම හිතන්නේ ඒ සිත් බිඳීම විශේෂයෙන්ම දෙමළ බුද්ධිමතුන් ඛණ්ඩණය වෙන්නේ එතනින්. අර අඩු කුල ආය පෙළඹෙන්නේ විප්ලවයට පසු කාලීනව. නමුත් ඊට කලින් සෙලවීම සමාජයේ සෙලවීම සිද්ධ වෙන්නේ ඒක. මම හිතන්නේ සාමාන්‍යයෙන් අපි අකමැති පුතක් වුණත් ගිනි තියන්න තාම අමාරුයි. எல்லாம் கட்டிடம் கொண்டு இடிஞ்செல்லாம் முடிஞ்சா கணக்கு எல்லாரும் ஜனங்கள் எல்லாம் ஓடி போய் பார்க்க இடத்துல அனுமாரியோட துறந்தான் வெறும் வெறும் சாம்பல். අපි දැක්කා ඉතාමත් වටිනා පොත් එකතුවක් අලු බවට පත්වී තිබෙනවා. අපට තිබුණු මහා බුද්ධිමය උරුමයක් අහිමි වුණා. அது நிறைய இந்த யாழ்ப்பாண புத்தகங்கள் என்னென்னு தெரியுமா உங்களுக்கு? My God. We have lost an intellectual heritage. දෙමළ සමාජය විශාල කම්පනයකට පත් වුණා. මොකද ඒ දැන් ඇත්තටම කොළඹ ජීවත් වෙච්ච දෙමළ සමාජය කියලා කියනකොට උතුරු නැගෙනහිර ඒ වගේ පළාත් වලින් ඇවිල්ලා රජයේ සේවයේ හිටපු අයනේ ඒ යුගයේ වැඩිපුර හිටිය අනිත් අයත් ඉන්නේ නැති වෙලඳ වාණිජ ප්‍රජාව හැටියට ඉන්නේ නැති වෙන සුළු සුළු දේවල් කරලා ඉන්නේ නැති. නමුත් වැඩි වශයෙන් ගැවසුනේ මේ රාජ්‍ය නිලධාරීන් කියන්නේ සමහරට සුළු සේවකයෝ වෙන්න පුළුවන්, ලිපිකරුවෝ වෙන්න පුළුවන්, පරිපාලන ඒ අය තමයි වැඩිපුර දකුණේ ගැවසුනේ. ඒතකොට ඒ අය දන්නවා ඒ පුස්තකාලයේ තියෙන වටිනාකම. මොකද ඒගොල්ල ඒ පුස්තකාලයෙන් ඉගෙනගෙන තමයි තමන්ගේ විභාග සමත් වුනේ, දැනුම ලබා ගත්තේ, බාහිර විෂය දැනුම ලබා ගත්තේ, සාහිත්‍ය ගැන දැනුම ඒ ඔක්කොම කරේ ඒගොල්ලෝ. ඒතකොට ඒගොල්ලන්ට විශාල කම්පනයක් ඇති වුණා. අදාහ ගන්න බැරි තත්ත්වයක් ඇති වුණා. මේ මොකද ලෝකේ දැන් ඊටාත්ම දරුණු ඒකාධිපති පාලනයක් තිබුණත් පුස්තකාලයක් ගෙන තියන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඉතින් එවැනි එහෙම දෙයක් වෙයි කියලා හිතුවේ නෑ මේ අය. නමුත් මේගොල්ලෝ ඒ වගේ කටයුත්තක නිරත වුණා. පුස්තකාලය සමග විශාල සම්බන්ධතාවයක් තිබුණු ශාන්ත පැට්‍රික් විදුහලේ සේවයේ සිටි යාපනයේ පිළිගත් විද්වතෙකු වූ ආචාර්ය H.S. ඩේවිඩ් පියතුමා මෙගෙන තැබීම ආරංචිවීමෙන් ඇති වූ කම්පනයෙන් එතුමන්ගේ කාමරය තුළදීම හෘදරෝගී තත්ත්වයකින් මෙලොව හැරගොස් තිබුණා. යාපනයේ හදවතවන් යාපනය පුස්තකාලය ගෙන තැබීමත් සමගම යාපනයේ සිටින දෙමළ ජනතාව පමණක් නොව ලෝපුරා සිටින දෙමළ ජනතාවත් මහත් කම්පනයට පත් වුණා. සිංහල මුස්ලිම් ප්‍රජාවන් බහුතරය මේ ගිනි තැබීම සාහසික ක්‍රියාවක් වශයෙන් හෙලා දුටුවා. මේ පුස්තකාලයේ ගිනි තැබීමෙන් පස්සේ මහාචාර්ය නුහුමාන් විශේෂයෙන්ම කම්පනයට පත් වුණා. ඒ වගේම තව පියතුමෙකුත් මේ පුස්තකාලයට ගිනි තිබ්බා කියලා ඒ ප්‍රවෘත්තිය අහලා ඇත්තටම එයා ජීවිතක්ෂයට පත් වුණා ඒ කම්පැනි නිසා. ඉතින් මම හිතන්නේ මහාචාර්ය නුහුමාන් තමන්ගේ ඒ වේදනාව හැඟීම කවියකින් එයා සම්පාදනය කරා. බුදුන් ඝාතනය කළ වගේ කියන ඒ තේමාව යටතේ. දැන් ඒකේ ප්‍රධාන ප්‍රශ්නේ තමයි අලුත් ගොඩ නැගිල්ලක් ලබා දීම නෙමෙයි ප්‍රධානම දේ. සමාජයට ඒ පිලිස්සුණු කොටසක් හරි තියාගන්න තිබුණා ඒක ස්මාරකයක් හැටියට. එය පිළිසකර කළ සම්පූර්ණයෙන්ම ඉවර කරලා දැමීමෙන් ඉතිහාසයේ මකන්න බෑ. ඇදගෙන ගියහ ඇතුළට බුදුන්ගේ ශ්‍රී දේහය පොත් 96,000කින් චිතකයක් තනවා හොඳින් සැඟවූහ එතුමන්ව. චිතකයට ගිනි ඇවිලුවේ සිංහලෝවාද සූත්‍රයෙනි. සිරි සිරුර විතරක්ද අහෝ ධම්ම පදයක්
ඇවී අලුවිය යාපනය පුස්තකාලය දෙමළ ජනතාවට අමතක කළ නොහැකි වූ හදවතට සම්බන්ධ දෙයක් වුණා. එනිසාම යාපනයේ ප්‍රජාවගේ උනන්දුවෙන් සහ සහයෝගයෙන් 1982දී දහස් ගණනක් පොත්පත් එක්රැස් කළා. 1983 කළු ජූලිය වන විට ගොඩනැගිල්ලේ කොටසක් අලුත් වැඩියා කර තිබුණා. 1983 ජූලි 23 වැනිදා LTTE සංවිධානය යාපනයේ තිරුනෙල්වෙලි ප්‍රදේශයේදී යුද හමුදා ට්‍රක් රථයක් පුපුරවා හැරීම හේතුවෙන් යුද හමුදා සෙබළුන් 13 දෙනෙකුගේ ජීවිත අහිමි වුණා. මෙම ආරංචිය දකුණු ප්‍රදේශයට පැතිර ගිය අතර හමුදා සොල්දාදුවන්ගේ දේහයන් බොරැල්ල කනත්තට පසුව ගෙන අතර සංවිධානාත්මකව කොළඹ සිටි දෙමළ ජනතාවට දැඩි ප්‍රහාරයක් එල්ල වුණා. මේ තත්ත්වය රටපුරා පැතිර ගිය අතර එය පාලනය කිරීමට රජය උත්සාහ කළේ බොහෝ විනාශයක් වූ පසුවයි. මෙම සිදුවීම ලංකාවට විශාල අපකීර්තියක් ගෙනදුන් සිදුවීමක් වූ අතර එම කාලය කළු ජූලිය නමින් හැඳුන්වුණා. මෙම සිදුවීමත් සමග අර්බුදය සංකීර්ණ යුද්ධයක් බවට පත් වුණා. දෙමළ තරුණයන් ආයුධ සන්නද්ධ වීමට බෝට්ටුවලින් ඉන්දියාවට පලා යාමද දෙමළ ජනතාව ලංකාව අතහැර වෙනත් රටවලට යාමද දෙමළ බුද්ධිමතුන් දේශපාලනඥයින් සිංහල ජනතාව සහ දකුණේ රජය කෙරෙහි තැබූ විශ්වාසය පළුදුවීමටද දෙමළ ඩයස්පෝරාව රජයට එරෙහිව තවදුරටත් සංවිධානය වීමටද දෙමළ අරගලය වෙනුවෙන් විශාල වශයෙන් අරමුදල් රැස් කිරීමටද ඉන්දියාව තමිල්නාඩු රජය වෙනත් රටවල් ලංකාවේ දෙමළ ජනතාවගේ අයිතීන් වෙනුවෙන් ඉදිරියට ඒමටද ජූලි කලබලවලින් පසුව ඇති වූ සංකීර්ණ දේශපාලන සමාජීය හා සංස්කෘතික වෙනස්කම් හේතුවුණා. නමුත් යාපනය තුළ යුද්ධය දරුණු වුණා. පුස්තකාලය ගොඩනැගිල්ල තිබූ තැන පුපුරාගිය වෙඩි සහ බෝම්බ සලකුණු දක්නට ලැබුණා. ආරක්ෂක හමුදාවන් යාපනය කොටුවේ රැඳී සිටීම හේතුවෙන් LTTE සන්නද්ධ කණ්ඩායම් යාපනය පුස්තකාලයේ රැඳී සිටිමින් සටනේ යෙදුණා. දරුණු යුදමය තත්ත්වයක් ඇති වුණා. LTTE සන්නද්ධ කණ්ඩායම් විසින් ආසන්නයේ තිබූ පොලිස්ථානයකට පහරදීම හේතුවෙන් හමුදාව පුස්තකාලය තුළට ඇතුළු වී එහි බෝම්බ පුපුරවා හැරියා. මේ සිද්ධියෙන් නැවතත් එහි තිබූ පොත් විශාල සංඛ්‍යාවක් විනාශ වුණා. නැවතත් යාපනයේ පුස්තකාලය අත්හැර දැමූ ගොඩනැගිල්ලක් බවට පත් වුණා. 1993දී ආර් ප්‍රේමදාස ජනාධිපතිවරයා මේ පළමුවෙනි දිනක ඝාතනය වීමත් සමග දකුණේ ඇති වූ දේශපාලන රැල්ල අවසන් වූයේ 1994 චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිනිය රටේ ජනාධිපතිනිය වීමත් සමගයි. ලංකාවේ ප්‍රථම වතාවට උතුර දකුණ එක්ව ජනාධිපතිවරයෙක් පත් කළ අතර එය තමන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් දේශපාලන වෙනස්කම් ඇති කරනු ඇතැයි දෙමළ ජනතාව චන්ද්‍රිකා කුමාරතුංග මහත්මිය කෙරෙහි දැඩි විශ්වාසයකින් පසු වුණා. ජනවාර්ගික සමගිය ඇතිකිරීම සහ දේශපාලන විසඳුමක් ඇතිකිරීමට කැප වූ ඇය සුදු නෙළුම නමින් ජනතා ව්‍යාපාරයක් ආරම්භ කරමින් මතුවෙමින් යන දෙමළ විරෝධය සහ දේශපාලන විසඳුමක් සඳහා වූ විරෝධය සමනය කිරීමට උත්සාහ කළා. මේ සමගම 1998දී දෙමළ ජනතාවගේ සහ ජාත්‍යන්තර ප්‍රජාවගේ විශ්වාසය දිනා ගැනීම සඳහා ශ්‍රී ලාංකික ජනතාවගේ සහ විදේශීය රජයන්ගේ සහයෝගයෙන් පුස්තකාලය නැවත ගොඩනැගීම ආරම්භ වුණා. ඒ සඳහාම වූ ව්‍යාපෘතියක් ලෙස පොතයි ගඩොලයි නමින් වැඩසටහනක් අමාත්‍ය මංගල සමරවීර සහ ලක්ෂ්මන් කදිරගාමර යන මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වුණා. ගොඩනැගිල්ල ප්‍රතිසංස්කරණය කිරීමට සහ පොත් එකතු කිරීමට ඇමරිකානු ඩොලර් මිලියනයක් වැය කළා. පොත්පත් 25000ක් එක්රැස් වුණා. සම්පූර්ණ කළ පුස්තකාලය 2003දී විවෘත කිරීමට LTTE සංවිධානය විරුද්ධ වුණා. ඒ ගිනි තබන ලද පුස්තකාලය එලෙසම තිබියදී නව පුස්තකාලය වෙනත් ස්ථානයක ඉදිකිරීම ඔවුන්ගේ යෝජනාව රජය විසින් නොසලකා හැරීම නිසයි.
යාපනයේ නගර සභාවේ නගරාධිපති සෙල්ලන් කන්දියන් සහ නගර සභිකයන් 21 දෙනෙක් පුස්තකාලය විවෘත කිරීම කල්දැමීම සඳහා එල්ල කළ පීඩනය හමුවේ ඉල්ලා අස්වුනා. නමුත් යාපනයේ පුස්තකාලය ස්වභාවිකවම මහජනතාවට විවෘද්ධ වුණා. යාපනය පුස්තකාලය වර්තමානය වන විට සම්පූර්ණ ගොඩනැගිල්ලක්. ආයතනයක් වශයෙන් යාපනය නගරය තුළ අභිමානවත් ලෙස එය නැගී සිටිනවා. එනමුත් වසර ගණනාවකට පෙරාතුව අප කීර්තිමත් ඉතිහාසයක් ඇති දේශපාලනඥයින් තමන්ගේ ආරක්ෂක හමුදාවන් සහ මැරයින් සමග එක්ව කළ හානිය මකා දැමිය නොහැකි වනු ඇති. පුස්තකාලය ශ්වේත වර්ණයෙන් යුතු වූ ගොඩනැගිලි පොත්පත් තුළ සැඟව ඇති මිනිස්සුන්ගේ දුක්සුසුම් අඳෝනා කිසි දිනක සැඟවීමට නොහැකි වනු ඇති. 1981 ගින්නක් ගියදුර කිසිවෙකුට මැනිය නොහැකි වනු ඇත.